අයිබෝවන් ඔයා අදත් එකතු වෙන්නේ එනවනල්ක YouTube channel ගැන අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයා මෙන්න මේ විදිහට YouTube එක උඩට පල්ලෙහාට යනකොට දකින්න ඇති වීඩියෝස් ගොඩක් ඔයා කැමති නැති වීඩියෝස් සහ හොඳ නැති content තියෙන channel වල වීඩියෝස් ඔයාගේ phone එකේ උඩට එනවා. ඉතින් අන්න ඒ විදිහට උඩට එන වීඩියෝස් ඔය YouTube එකෙන් පෙන්වන්න නැති වෙන්න හදන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ ඔයාලට වටිනවා කියලා හිතෙනවා share කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ හොඳයි ලස්සනයි කියලා හිතෙනවා like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මේ වගේ හැමදාම අපි දාන වීඩියෝස් බලන්න කැමති නම් අපේ YouTube channel subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අපි වැඩි කතා නැති යන වීඩියෝ එකට. ඉතින් මෙන්න මෙතන ඔයා YouTube උඩට පල්ලෙහාට යනකොට මේ විදිහට බලා ගන්න පුළුවන් එක එක වීඩියෝස් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයා කැමති නැති වීඩියෝස් මේ විදිහට උඩට එනවා නම් මෙන්න මේ වගේ පුංචි දෙයක් විතරයි. ඉතින් මේ විදිහට වීඩියෝ යනකොට මෙන්න මේ වීඩියෝ කියලා හිතමු අපි. මෙන්න මේ වීඩියෝ ඔයාලට මෙතන 33ක් බලා ගන්න පුළුවන්. අන්න ඒ 33 උඩ එබුවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් don't recommend channel කියලා තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරාට පස්සේ ඔයාලට මේ channel එකේ දාපු ඒ වීඩියෝ එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඒ channel එකෙන් දාන කිසිම වීඩියෝ එකක් ඔයාලට මේ විදිහට උඩට එන්නේ නැහැ. ඒක ක්ලික් කරාට පස්සේ. ඉතින් ඔයා මොකද මේ වීඩියෝ ගැන හිතන්නේ? මෙන්න මේ විදිහට තමයි අපි අපේ YouTube එකේ උඩට පල්ලෙහාට යනකොට වීඩියෝස් එන්නේ නැති වෙන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ වරෝජනවත් වුණා නම් ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි මේ වගේම අලුත් වටින වීඩියෝ එකක් හමු වෙමු. ඔයාට සුබ දවසක්.